क्रिकेट मंडले प्रश्न अदय अतिवेचकमे मेक वसर गणना वक्ति दिग्गेस प्रश्न अत्र क्रिकेट बोर्ड एक किंग देशपालने अटवेला अनिपत्तिंग मुदलटे अटवेला एनिसाम मे क्रिकेट बोर्ड हरह अपेरटे क्रिकेट क्रीडाव माफियावकट अहुवेच्च बव मेरटे कौरुद्दान क्रिकेट क्रीडकयो तमंगे उपरीम दक्षतावेन रटवेनुवेन क्रीडा करनवा नमुत क्रिकेट बोर्ड के परिपालकयो मुदल इलक्क करगन देशपालने इलक्क करगन एक एक गेम गहन एनिसाम मे पार्लिमेंतुयेत कोप कमिटुयेत अवस्था गणनावकदिम क्रिकेट बोर्ड खेदवल क्रिकेट बोर्ड प्रश्न कर लुआ ये दूषण वंचा पिलिबंद विमर्शने करा मम स्तुतिवंत क्रीडा यमतिवरयाट मे वेलावे क्रिकेट खंडायम पराजित तत्व पत्च्च वेलावे रटेम अवधान यमुच्च वेलावक मे पिलिबंद विशेष अवधान यमुकरलाबुतुमा मे पिलिबंद ऋजुव तींदु तीर्ण गण मेधिहत्म पिलिबंद आंडुवेत् विविध यमतिवर जनाधिपतिवर जनाधिपति कार्यमंडल प्रधानिया सागल रत्नायक मेके विनपेत्तकट अदिद्दी ओबतुमा मेकट मेदिहत्तेच्चगेन स्तुतिवंत वेनु एवगेम तमाई मे माफियाव पिलिबंदव मेरटे जनतावीन इताम कनस्सल्लेन मोकद क्रिकेट क्रीडाव तमाई मेकेन अगादेट तल्वेला यान्नी दक्ष क्रीडक क्रीडकयाव तमंगे रट वेनुवेन सेल्लम करनकोट रटे जनतावे जयग्रहणे बलापुरुत्तु इन्नकोट मे क्रिकेट परिपालने इन्न दूषित निलधारी निशा क्रिकेट क्रीडाव रटट अहिमेनवा जयग्रहण रटट अहिमेनो अतटम मे मफिया पिलिबंधव बोहो कर्ण हिड़दरवेला तिबुना मीट खलिंग अवस्था गणनावक दिम कोप कमिटूट कैंदेवा गरु मुलासराडु मंत्री पल कोप कमिटूट कैंदवादी मे आई क्यू कोप कमिटूट एन अभी बेंदी लैकल निशा कोप कमिटूट संबंध उन्हें नह इट पश्चे दिगट लिवंगहला ये नीत्यानुकूल तत्व धन दुनट पश्य तमाइ कोप कमिटी इसराट तावि मन मतकाय अवस्था कीपेक दिमाव सुनील अदुन मंत्रीवर्य सभापति दूरे धर्ण काले तुंगतावा क्रिकेट बोर्ड कैंदवला मे क्रिकेट बोर्ड के तीर दूषण वंचा पिलिबंद विमर्शन अक्कर ये विमर्शने इत पेहदील खरण प्रधान खरण कीपे मेक मतक्रना मे विकास नाइती पिलिबंद क्रिकेट मैच पिनकोट विकास ने किरी मे ऐती पिलिबंदव डॉलर मिलियन वलिंग गहन गहिल पिलिबंदव विमर्शन अक्कर फोरेंसिक कोडिट अक्कर अतरम क्रीडा तुम्हें मतुकर मे फोरेंसिक कोडिट अक्कर मे पिलिबंद फोरेंसिक कोडिट अक्कर वार्ता किदिरिपत्ति लतीन कोप कमिटूटे वार्ता वेविल लतीन हेबे कोप कमिटूंग ये वार्ता मत पदनांग वेला इतनी हाट विमर्शन गीने मुकद देशपालने आंड वेनासुना इतनी नतरुना इन सर दनटत कोप कमिटू वार्ता वक्तियन विकासन ऐतिह्य पिलिबंदव क्रिकेट बोर्ड करप वरदि पिलिबंदव विगणकाधिपति डिपार्टमेंट करप फोरेंसिक रिपोर्ट एक तीनो ये मत इंदला विभाग कर पुलवांग वत्मन क्रिकेट बोर्ड वत्मन कोप कमिटी वट ये विमर्शन दिरीट गिनी पुलवा एवगे मतम मेगुल हदागन तिबुण क्रिकेट एट कील ये क्रिकेट एट कीन का पुदुम सहगत का क्रिकेट बोर्ड के ए आय इवत्तुना लाइफ टाइम एक क्रिकेट बोर्ड के नील सामाजिक इवत्लिया पुद्गलिक ए आयट मे आधार अरगन क्रियात्मक वेन्न पुलवांग वगंति एक तिबुना मेक क्रिकेट बोर्ड के कंप्यूटर इतर तिबुणे एक कमिटी विमर्शने एवकट हिटपु सभापति अहन विघनकाधिपत डिपार्टमेंट वाला कोहमद हेमेका तीन वकील उपकरा मट मत का तरुण विघन निलधारी बहु क्रिकेट क्रीडावटिता आदर एकनिशा बहु मेकट विशेष मदि हिला तिबुना ये विघन निलधारी की हुआ मम वे वेबसाइट वाले कंप्यूटर हेक्कर आके मैं हेक्कर लम तुट रिंग क्यों एम तम मन तुर तुर्ग ये कोप कमिटी वार्ता तीन वार्ता तुनक तीन कोप कमिटी मे क्रिकेट बोर्ड सभापति रेहान उपकोल हितवे एगोलंगे कंप्यूटर अतुले वितर तोरतुर दीन के वितमय ऑडिट निलधारी क्यूवे मंग वाले मेक हेक्कर हेक्कर मंग तुट रिंग एक मन तोरतुर गति के ईट पास सभापति गुतक होना उत्तर दिग्न बेरूना आवासनावट ए सभापति मे पार्लिमेंट मंत्रीवर एक कारण हेम तत्व मे दिबुणी एक वेदगत करण गणना खेलदर ऊना पश्चे नमत्व कोप कमिटी तींद करगन एक क्रिया नमत्व
හැබැයි එතන වෙච්ච ඒ මූල්‍ය ගනුදෙනුව සිද්ධ වුණා මිලියන ගණන් ඒක ඒ සඳහා වියදම් කරලා තිබුණා ඒ විතරක් නෙමෙයි විශ්වවිද්‍යාලයක් ක්‍රිකට් පිළිබඳ විශ්වවිද්‍යාලයක් ආරම්භ කරන්න කියලා මහනුවර ගොඩනැගිල්ලක් කුලියට අරගෙන එතන කරපු ගනුදෙනුව පිළිබඳවත් ෆොරන්සික් වාර්තාවක් තියෙනවා කෝප් කමිටුව තුල ඒකේ විශාල තොරතුරු ප්‍රමාණයක් ආවා මිලියන ගණන් වියදම් කරා ඉතින් ඇත්තටම ගත්තොත් මේ කෝප් කමිටුවේ මීට පෙර ආතුව මේ ක්‍රිකට් බෝඩ් එක සම්බන්ධයෙන් විමර්ශන කළා තියෙනවා විගණන වාර්තා ඉදිරිපත් වෙලා තියෙනවා ෆොරන්සික් ඔඩිට් රිපෝට් ඉදිරිපත් වෙලා තියෙනවා හැබැයි ක්‍රියාත්මක වීමේදී මෙතෙක් ක්‍රියාත්මක වෙලා නැහැ ඒක තමයි රටේ අවසනාව ඉතින් මේකේ ප්‍රධාන ප්‍රශ්නේ තියෙන්නේ ඇත්තටම මේක අරගෙන ඉන්න කීප දෙනෙක් ඉන්නවනේ පවුල් කීපයක් නේ තියෙන්නේ හරියට බලන්නකෝ සුමතිපාල පවුල කාලයක් මේ ක්‍රිකට් බෝඩ් එකේ ආධිපත්‍ය දරන ඊළඟට ධර්මදාස පවුල ඊළඟට කනගාටු රණතුංග පවුල ඔබතුමත් කිව්වා ඔබතුමත් උපසභාපති හිටියා කියලා නිසාන්ත රණතුංග ලේකම් දැන් අර්ජුන රණතුංග එතුමා දක්ෂ ක්‍රීඩකයෙක් එතුමා පිළිබඳව රටේ ජනතාවගේ ආදරයක් තියෙනවා හැබැයි පරිපාලනයට එතුමා සුදුසුද නැද්ද කියන එක වෙන විවාදයක් එතකොට මේ ධර්මදාස පවුලයි රණතුංග පවුලයි සුමතිපාල පවුලයි විතරද ක්‍රිකට් බාලනේ දරන්න ඕනේ එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා පොඩි නෙමෙයි ලොකු ප්‍රශ්නයක් ඉතින් ඇත්තම ගත්තොත් මේ ක්‍රිකට් පාලක මණ්ඩල ක්‍රිකට් බෝඩ් එක අද සූදුවක් කියන්නේ මේ සූදුව ක්‍රියාත්මක වෙන්නේ දේශපාලන රැකවරණයේ හයියත් එක්ක එහෙම නැත්නම් මේකට තීන්දුව తీරන මීට කලින් ගන්න ඕනේ ඒකයි මම රොසන් නැමැතුමට ස්තුති කරේ ඒ දේශපාලන රැකවරණ මැද්දේ ආරක්ෂා වෙච්ච එකට බය නැතුව විරුද්ධව හැප්පිලා ඔබතුමා යම් කාර්යභාරයක් කරන්න උත්සාහ දරනු හැබැයි ඒකෙදි තවමත් කකුලෙන් අදිනු ඉතින් ජනාධිපති කාර්යමණ්ඩල ප්‍රධානියා මේ තීන්දුව වෙනස් කරන්න දරපු උත්සාහය දැන් මුළු රටම දන්නවා. ඉතින් ඒක තමයි නිවන් සිරිපාල ඇමතුමාගෙන් දැන් එළියට ආවේ. එතුමා මේකේ කියන්න හදනවා ඇමතිවරයා විදිහට ගත්ත ක්‍රියාමාර්ග හරි නෑ වැරදි. රටේ ජනමතයේ හිඳ තමයි මම මේ අපි මේකට සපෝට් කරන්නේ. හැබැයි ගත්ත ඒවා වැරදි කියලා කියනවා. ඉතින් ඒගොල්ල පනත කියනවා මේකේ මෙහෙම තියෙනවා ඇමතිවරයාට කරන්න තිබුණේ මේක නෙමෙයි කියලා. ඉතින් ඒක නෙමෙයි නම් කැබිනට් මණ්ඩලයේ විදිහට සාමූහික තීන්දුවක් අරගෙන ආණ්ඩු විදිහට ක්‍රියාත්මක වෙන්න බෑ මෙච්චරකම්. මෙච්චර කල් එහෙම ක්‍රියාත්මක වුනේ නෑනේ. ඔය කියන කරුණ පැහැදිලි කිරීම කැබිනට් එකට කරන්න එපා නිවල් සිරිපාල ඇමතිවරයා. මෙච්චර කල් එහෙම එකක් කරේ නෑනේ. දැන් රොසාන් ඇමතිවරයා මේකට ක්‍රියාමාර්ග අරගෙන හැප්පෙනකොට දැන් ඒකේ අනිත් පැත්තෙන් අදින්න ඕනින්ද නිවල් සිරිපාල ඇමතිවරයා මේකේ වෙනත් කරුණු ඉදිරිපත් කරනවා. ඉතින් ඔයක ඇත්තටම ඌමනාවක් අවං ඌමනාවක් ආණ්ඩුවට කැබිනට් මණ්ඩලයට තිබුණා නම් ඔය කරුණු ඉදිරිපත් කරන්න තිබුණේ මෙතෙන්ට නෙමෙයි කැබිනට් මණ්ඩලයට. මේ කරුණ ඉදිරිපත් කරන්න තිබුණේ ක්‍රීඩා ඇමතිවරයා විදියට ඔබතුමාට කියන්න තිබුණා මේ විදියට කරමු කියලා. ඇයි සාමූහික තීන්දුවක් නේ. කැබිනට් මණ්ඩලේ දෙන්නම එකට අමාත්‍ය ධුර ධර්ම නින්නේ. එහෙම කරන්නේ නැහැ. ඉතින් හරි පැහැදිලි මේකේ ක්‍රිකට් බෝඩ් එක පැත්තේ ජනාධිපතිවරයා සහ ඔහුගේ නියෝජිතයා ඉන්නවා. ඒක තමයි ඇත්ත රහස. මේ අධිකරණයේ තීන්දුව ලබා දීම පිළිබඳව රටේ ජනතාවට බරපතල සැකයක් ඇති වෙලා තින්නේ ඇයි? දැන් ඔබතුමාම කරාටේ සංගමයේ පිළිබඳව අතුරුපාලක මණ්ඩලයක් දැම්මා. කරාටේ සංගමයේ අතුරුපාලක මණ්ඩලයක් දැම්මා. උසාවි ගියා. හැබැයි උසාවියෙන් අද වෙනකන් ඉන්ටර්ම් ඕඩරයක් දීලා නැහැ. ඉතින් මේකට විතරක් දවසින් ඉන්ටර්ම් ඕඩරයක් දුන්නේ කොහොමද? එතකොට කරාටේ සංගමයට අධිකරණයෙන් අතුරු තහනම් නියෝගයක් එන්නේ නැහැ මාස ගාණක් තිස්සේ. ක්‍රිකට් බෝඩ් එකට දවසින් අතුරු තහනම් නියෝගයක් එනවා. එතකොට රටේ ජනතාවට සාධාරණ සැකයක් එනවා. අධිකරණයේ පක්ෂ නිර්පාක්ෂිකභාවයේ අපක්ෂපාතිකම් ඒක තමයි අද රටේ ඇතිලා තියෙන බරපතල ගැටලුව. ඒ නිසා මෙතන ප්‍රශ්නයක් තියෙනවා. ඒත් ඔබතුමාට වගකීමක් තියෙනවා. ක්‍රිකට් මණ්ඩලය විතරක් නෙමෙයි ෆුට්බෝල් ෆෙඩරේෂන් එක. ෆුට්බෝල් ෆෙඩරේෂන් එක පිළිබඳවත් මේ වගේම ප්‍රශ්නයක් තියෙන රටේ. ඩොලර් මිලියන ගණන් ජාත්‍යන්තර සල්ලි එන තැනක් තමයි ෆුට්බෝල් ෆෙඩරේෂන් එක. ඒ නිසාම ඒක දූෂණය වෙලා තියෙනවා. ඒත් ඔබතුමාම කමිටුවක් පත් කරා. කුසලා සරෝජිනී හිටපු විනිශ්චකාරතුමියගේ ප්‍රධානත්වයෙන් විමර්ශනයක් කර වාර්තාවක් ඉදිරිපත් වුණා. හැබැයි කනගාටුවට කරුණ මේ වාර්තාව මතපදනම් වෙලා ඇක්ෂන් අරන්නේ. එතකොට දැන් ආපහු පත් වෙන්නේ අර පරණ කට්ටියමනේ. එදා වෙන් වෙලා දෙපැත්තට ගහගත්ත කට්ටිය ෆුට්බෝල් ෆෙඩරේෂන් එකේ වත්මන් සභාපතිවරයයි ඊළඟට අරිත් නිලධාරි මණ්ඩලයේ ඉස්සර දෙපැත්තට වෙදලා අරයා හොරා මෙයා හොරා කියලා කෑගහත්ත බැනගත්ත කට්ටිය. මං තුමා කාලය අවසන්යි. එකට ඉන්නේ. ඒ නිසා මේ වාර්තා පිළිබඳව කඩිනම් ක්‍රියාමාර්ග අවශ්‍යයි. දැන් තියෙන ප්‍රශ්නේ ඇත්තටම ගත්තොත් ඔබතුමා පත් කරපු අතුරු කමිටුව පත් කරපු එක හොඳයි. හැබැයි කමිටුවට පත් කරපු පුද්ගලයෝ පිළිබඳව සැකයක් තියෙනවා.
ඒකත් කියන්න ඕනේ. ඉතින් විජේදාස රාජපක්ෂ එමෙතුමාගේ පුතාවපත් කරේයි. මුසම්මිල් ආණ්ඩුකාරතුමාගේ පුතාවපත් කරේයි. ආයි ධර්මදාස පවුල කෙනෙක්ව පත් කරානේ. ජයන්ත ධර්මදාස හිටියේ බෝඩ් එකේ හිටියා. උපාලි ධර්මදාස මේකට පත් කරා. ඊට පස්සේ අර්ජුන රණතුංග මම නැවත කියනවා අර්ජුන රණතුංග දක්ෂ ක්‍රීඩකයෙක් 96 ලෝක කිසලානේ ලංකාවට ගෙනාපු රටම ආදරය කරන ක්‍රීඩකයෙක්. හැබැයි ඔබතුමාට තිබුණේ ක්‍රිකට් අතුරුපාලක මණ්ඩලයට අර්ජුන රණතුංග පත් කරන්න නැතුයි. මොකද එතුමා මීට පෙර මේ ක්‍රිකට් මණ්ඩලයට ඡන්ද ඉල්ලපු කෙනෙක්. ඒ නිසාම මෙතන ගැටුමක් තියෙනවා. ඒ ගැටුම නිසාම දෙපා පාර්ශ්ව දෙකක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා ඔබතුමා ෆයිට් කරපේක හොඳයි. අදත් ෆයිට් එකේ ඉන්න එක හොඳයි. ඒ ගැන ස්තුතියි. හැබැයි අතුරුපාලක මණ්ඩලයේ පත් කරපේක ඔබතුමාගේ අවංකකම පාවිච්චියට අරගෙන ඔබතුමාගේ නිර්භීතකම පාවිච්චි අරගෙන වෙන කවුරු හරි ගේමක් ගහන බවක් පේනවා. ඒකත් මම කියන්න ඕනේ. ඒ ගේම පිටිපස්සේ ඉන්න කවුද කියනක ඔබතුමා හොඳට බලන්න. ඒ නිසා ඔබතුමාගේ අවංක ඒ ඉදිරිපත් වීම පාවිච්චි කරලා වෙන අය මේක ඇතුලේ අවසන් කරන්න මතුමා ඒකත් ක්‍රිකට් ක්‍රීඩාවට හොඳ නැහැ ඒකත් නතර කරන්න කිලිලා සිටිමි මා නතර වෙන්න බොහොම ස්තුතියි ගරු මතුමා අවස්ථාව දෙන්න නැත්නම් එතුමා පිටත් යන නිසා මට මේ සංවිධායකතුමාගේ තවසරය ඇතිව මේ කමිටුව පත් කරද්දී විශේෂම කාරණේ උනේ විජිත හේරත් මන්ත්‍රීතුමා මම බැලුවා කවුද මේකට පත් කරන්න සුදුසුම කෙනා මේ රටේ එකක් 1996 ලෝක කුසලානේ ගෙනාවේ තුමා ඒ වගේම තමයි එදා මුර්ලිදරන් අප ක්‍රීඩකයාට පිටිය මැද කැපිලි කෙට්ලි එනකොට තහනම් එනකොට එතුමා නිර්භීතව ගිහිල්ලා කතා කරා ඒ නායකත්වයේ දුන්නා ඒ වගේම කණ්ඩායමක් හසුරව ගත්ත විනයක් තිබ්බා ඒ වගේම තමයි එතුමා හොඳ පරිපාලනයක් සිද්ධ කරා විතරක් නෙමෙයි දෙවනි පෙළක් හැදුවා දෙවනි පෙළක් හැදුවා එතකොට එච්චර සේවයක් කරපු එතුමාට කවදාවත් මේ ක්‍රිකට් එක හදන්න අවස්ථාවක් ලැබුණේ නැහැ හිතුවා මේ වගකීම දෙන්න ඕනේ එතුමාට කියලා ඊට පස්සේ මම ආරාධනා කරා ගොඩකට ඒ ආරාධනා කරපුවාම එතුමා ගොඩක් සිදත් වෙත්ත මුනි මහත්මයාට කතා කරා රොෂාන් මහනාම් මහත්තයාට කතා කරා චමින්ද වාස් මහත්මයාට කතා කරා ලංකාවේ ඉන්නේ එච්චරයි මොකද අනිත් මිනිස්සු දාලා ගිහිල්ලා මේක මේ හොරගුලත් එක්ක වැඩ කරන්න බෑ කියලා දාලා ගිහිල්ලා ඒක නිසා තමයි එතුමාව පත් කරේ ඒ වගේම විනිසුරවරුන් තුදෙනෙකු පත් කරේ මේ කමිටුවට පැහැදිලිවම කිව්වොත් මේ පිළිබඳ විමර්ශනය කරන්න දැන් බලන්නකෝ ක්‍රිකට් එක මෙයේ විනිසුරුව තුන් දෙනා මම පත් කරපු තුන් දෙනා ඒගොල්ලෝ දාගන්න ඉල්ලනවනේ ඉතින් මං දේශපාලන බැදියක් වීමක් නැති බව ලෝකෙට කියනවනේ ක්‍රිකට් එක මා පත් කරපු ගරු විනිසුරවරුන් තිදෙනා විශ්‍රාමික ඉල්ලනවා ක්‍රිකට් එකෙන් ලිඛිතව එයාලම පත් කරගන්නලු එයාලගේ හොරකම් විමර්ශනය කරන්න ඉතින් ඒක එයාලම පත් කරගන්න එක සදාචාරයක් මම දකින්නේ නෑ ඒක තමයි තියෙන ප්‍රශ්නේ. ඒ වගේම තමයි පාපන්දුව. පාපන්දුව ගැන කියන්න ඕන විජිත හේරත් මන්ත්‍රීතුමා මේගොල්ලෝ වෙන සැලැස්මක හිටියේ. මේගොල්ලෝ ඇවිල්ලා කිව්වා FIFA එක 2014 ඉඳන් කියන්නේ. මොකද්ද? ක්‍රීඩා නියතියෙන් පාපන්දු සංගමේ ඉවත් කරන්න. ක්‍රීඩා නීතිය. ඒ කියන්නේ අර හොරකම් ටික කරගෙන යන්න. ඊට පස්සේ මං කිව්වා ඒක කරන්න බෑ. ඒ වගේම නීති ටිකක් දැම්මා. මොකද අවුරුදු 20 30 ඉන්නවා වෙනුවට අවුරුදු 4යි 70ට වැඩිය බෑ. වත්කම් බරකම් සහතිකේ දෙන්න ඕන. පේපර් ක්ලබ්ස් බෑ මේ විදියට ගහපුවා අයින් වෙන්න ඕන කියලා කිව්වහම මේගොල්ලෝ ගිහිල්ලා FIFA එකට කිව්වා. අන්න ඒ මත තමයි FIFA එක තහනම් කරේ. ඊට පස්සේ මම කුසලා සරෝජනී කමිටු වාර්තාව දාලා ක්‍රීඩා වංචා දූෂණ වැළැක්වීමේ ඒකකයේ මේ වෙනකොට පාපන්දුවේ ඒ කුසලා සරෝජනී වාර්තාවට අනුව විමර්ශන යනවා එයා ගෙන්නනවා හැබැයි FIFA එක කිව්වේ විමර්ශනයෙන් චෝදනා ඔප්පු වෙනකල් ඔවුන්ට අවස්ථාව දෙන්න කියලා කිව්වා මේ බෑන්ඩ් එක මට නිදහස් කරගන්න හැබැයි අලුත් නීති ටිකටත් FIFA එක එකගුණා ඒ විතරක් නෙමෙයි ක්‍රීඩා නීතියෙන් ගලවන එකත් නතර කරගත්තා මේක තමයි ප්‍රතිඵලය ඒකෙ මෙන්න මේක මම පැහැදිලි කරනවා ගරු සභාවට වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය